හරි. හරි. දුවේ පුතේ වණක්කම් ආයුබෝවන්. සුබ සන්ධ්‍යාවක් වේවා කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා අපේ දරුවෝ ඔක්කොටම. ආදරණීය දුවේ පුතේ දැන් අපි ඔන්ලයින් අධ්‍යාපනයත් එක්ක i-learning college එකේ අධ්‍යාපන කටයුතු පුතේ දෙමළ භාෂාවෙන් ආරම්භ කරා. දෙමළ භාෂාවෙන් ආරම්භ කිරීමත් එක්ක ඔයාලට මේ වෙද්දි පුතේ පාඩම් බලන්න පුතේ නෝට්බුක් පෙරුණාල් 10 වෙනි පාඩම මේ වෙද්දි සම්පූර්ණ ක්‍රියාකාරකම් එක්ක අපි අවසන් කරලා ඉවරයි. ඊළඟට බලන්න පුතේ බලන්න මුයන් රාල් වෙල්ලලාම් උත්සාහයෙන් ජය ලැබේ කියන 9 වෙනි පාඩමත් මේ වෙද්දි කතා කරලා ඉවරයි. ඊළඟට පුතේ අපි ගිය සතිය තුල කතා කරා පුතේ බලන්න ගිය සතිය තුල කතා කරා වහුප්පරෙයිල් ඔරුණාල් පන්ති කාමරයේ දවසක් කියන ඔයාලගේ 4 වෙනි පාඩමත් අපි කතා කරලා ඉවර කරා. පුතේ අපිට පාඩම් 15ක් තියෙන පාඩම් 15ක් තියෙන අටවසරේ සම්පූර්ණ සිලබස් එකෙන් පුතේ මේ වෙද්දිත් අපි 10 වෙනි පාඩම ඉවරයි 9 වෙනි පාඩම ඉවරයි 4 වෙනි පාඩම ඉවරයි පුතේ පාඩම් 4ක් අංග සම්පූර්ණව කතා කරලා ඉවරයි සියලුම නීතිරි සියලුම සෙට් පාඩු ක්‍රියාකාරකමුත් එක්ක අද අපි කතා කරන්න යන්නේ පුංචි කතා කරන්න යන්නේ පුතේ අලුත් මාතෘකාවක් ඒ තමයි ඔයාලගේ 5 වෙනි පාඩම පුතේ ඉක්මනට පෙළ ගන්න අච්චු පොතේ 46 වෙනි පිටුව මෙන්න මේ වෙනි පිටුව ඉක්මනට පෙළ ගන්න මේ පිටුව 46 වෙනි පිටුව ඔයාලගේ 5 වෙනි පාඩම අච්චු පොතේ 5 වෙනි පාඩම හරිම අවබෝධයෙන් බලමු පුතේ අපි මේව පුරුදු වෙන්න කරනා නේ පුතේ අපි පාසලේදී පාසලේදී උපකාරක පන්තිවර්ධි පුතේ දරුවන් විශාල සංඛ්‍යාවක් අපිත් එක්ක වැඩ කරනවා එතකොට අපි දන්නවා දරුවන්ට කොතනින්ද කවර් වෙන්න ඕන පුතේ බලන්න මේ පුංචි කාලේ ඇතුලේ අපි ගොඩාක් වැඩ කරගත්තා අපි දැන් මේ වෙද්දි අපි හම්බෙලා තාම වෙන්නේ සති 3ක් හෝ 4ක් වගේ උපරිම සති 4ක් වෙයි ඒ සති 4 ඇතුළත පුතේ මේ වෙද්දි අක්ෂරමාලා විවරයි 10 වෙනි පාඩම ඉවරයි 9 වෙනි පාඩම ඉවරයි 4 වෙනි පාඩම ඉවරයි අද අපි 5 වෙනි පාඩම පුතේ උපරිම කතා කරනවා ඒක නිසා හරිම අවබෝධයෙන් වැඩ ටික කරගමු හරිම සරලයි හරිම පහසුයි හරියට වැඩ ටික කරගෙන අපි යමු හරි පුතේ බලන්න පුතේ ඔයාලගේ 5 වෙනි පාඩම කන්කාච්චි කන්කාච්චි අච්චු පොතේ 46 වෙනි පිටුව අච්චු පොතේ 46 වෙනි පිටුව පාඩම් මාතෘකාව පුතේ කන්කාච්චි කන්කාච්චි ලියා ගන්න පුතේ පාඩම් මාතෘකාව කන්කාච්චි ප්‍රදර්ශනය ඉක්මනට ලියා ගන්න තේරුම කන්කාච්චි ප්‍රදර්ශනය කන්කාච්චි ප්‍රදර්ශනය හරිම අවබෝධයෙන් බලමු පුතේ හරිම අවබෝධයෙන් කන්කාච්චි ප්‍රදර්ශනය බලමු පුතේ ක්‍රියාකාරකම් අංක 1 අපි දැන් බලමු ක්‍රියාකාරකම් අංක 1 බලන්න පුතේ පඩංගලේ පාර්පෝම් කලන්දුරේ ආඩුවෝම් පඩංගලේ පාර්පෝම් ලියා ගන්න පුතේ පඩංගලේ පාර්පෝම් පින්තූර දෙස බලමු හරිම අවබෝධයෙන් පඩංගලේ පාර්පෝම් පින්තූර දෙස බලමු හරිම අවබෝධයෙන් ඔය දැන් සම්බන්ධ වෙනා ඉක්මනට සම්බන්ධ වෙන්න අච්චු පොතේ 46 වෙනි පිටුව අච්චු පොතේ 46 වෙනි පිටුව පුතේ ඉක්මන් කරමු හරි බලන්න ක්‍රියාකාරකම් අංක 1 අපි කතා කරන්නේ 5 වෙනි පාඩම කන්කාච්චි ප්‍රදර්ශනය තේරුම ලියා ගන්න කලබලයක් නැහැ ගිය සතිය වගේම තමයි වචනයක් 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 පාසා තේරුම් කතා කරනවා ක්‍රියාකාරකම් අපි පන්තිය තුල මේ මොහොතේම කරගෙන යන්න එතකොට අපිට පාඩම් ගොඩ ගැහෙන්න තියෙන සම්භාවිතාව ඉතාමත්ම අඩුයි. ඒක නිසා පුතේ හරිම අවබෝධයෙන් අපි වැඩ ටික කරගෙන යමු. බලන්න ක්‍රියාකාරකම් අංක 1. පඩංගලේ පාර්පෝම් පින්තූර බලමු. පින්තූර බලමු. කලන්දුරේ ආඩුවෝම් සාකච්ඡා කරමු. පින්තූර බලමු. සාකච්ඡා කරමු. පඩංගලේ පාර්පෝම් පින්තූර බලමු කලන්දුරෙයාඩුවෝම් සාකච්ඡා කරමු සාකච්ඡා කරමු හරි දැන් බලන්න පුතේ මෙන්න මේ අච්චු පොතේ ඔයාලගේ 46 වෙනි පිටුවේ පුතේ මෙතන තියෙනවා රූප ටිකක් මේ බලන්න රූප ටිකක් තියෙනවා මේ බලන්න මෙතනක් තියෙනවා රූප හතරක්
පුතේ හරිම සරලයි අපි මුලින්ම මෙන්න මේ රූපයක් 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 පාසා අපි මුලින්ම තේරුම් ටික කතා කරලා අපි යමු ක්‍රියාකාරකම් අංක දෙකට හරිම අවබෝධෙන් පට්ට නියමයි හරිම අවබෝධෙන් ඔළුවට දාගෙන අපි යමු බලමු පුතේ පළවෙනි රූපේ පුත්තහක්කං කාච්චි ලියා ගන්න පුතේ පොත් ප්‍රදර්ශනය පුත්තහක්කං කාච්චි පොත් ප්‍රදර්ශනය හරිම අවබෝධෙන් ඉන්න මේ පෑයි විනාඩි 30ක් කියන පුංචි කාලය ඇතුලේ ඔබ මේ මොහොතේ රැඳෙන්න දෙමළ භාෂාව තුල රැඳෙන්න තමිල් මොළි දෙමළ භාෂාව තුල ඔබ රැඳෙන්න ඔබට අවශ්‍ය භාෂාව හරියට ඔළුවට මනසට වැටේවි බලන්න පුතේ පළවෙනි රූපේ පුත්තහක්කං කාච්චි පොත් ප්‍රදර්ශනය පළවෙනි රූපේ පොත් ප්‍රදර්ශනය දෙවනියක පුතේ දෙවනියක තයල් කන්කාච්චි පුතේ තයල් කන්කාච්චි කියන්නේ මහුම් ප්‍රදර්ශනය තයල් කන්කාච්චි මහුම් ප්‍රදර්ශනය පළවෙනියක පුත්තහක් කන්කාච්චි පොත් ප්‍රදර්ශනය දෙවනියක තයල් කන්කාච්චි මහුම් ප්‍රදර්ශනය හරිම අවබෝධින් පුතේ හරිම අවබෝධින් තුන්වැනි එක බලන්න පුතේ ඕවියක්කන් කාච්චි චිත්‍ර ප්‍රදර්ශනය ඕවියක්කන් කාච්චි චිත්‍ර ප්‍රදර්ශනය ඕවියක්කන් කාච්චි චිත්‍ර ප්‍රදර්ශනය හරිම අවබෝධයෙන් ලියන්න පුතේ හේතුව අපි දැන් මේ කරන පාඩම් ටික මේ කරන සිද්ධාන්ත කරුණු ටිකෙන් අපිට ඉදිරියේදී ක්‍රියාකාරකම් ගණනාවක් කරන්න තියෙනවා ඒක නිසා හරිම අවබෝධයෙන් ඔළුවට විෂය කරුණු ටික දාගෙන හරියටම යමු. එතකොට අපිට ක්‍රියාකාරකම් ටික ලේසියෙන් කරන්න පුළුවන්. කිසිම අමාරුවකින් තොරව අපිට ලස්සනට කරන්න පුළුවන්. බලමු අපි තුන්වෙනි එක පුතේ ඕවියක්කන් කාච්චි චිත්‍ර ප්‍රදර්ශනය. ඕවියක්කන් කාච්චි චිත්‍ර ප්‍රදර්ශනය. ඒ තුන්වෙනි එක පුතේ ඕවියක්කන් කාච්චි චිත්‍ර ප්‍රදර්ශනය චිත්‍ර ප්‍රදර්ශනය අපි දැන් කතා කරන්නේ අච්චු පුතේ 46 වෙනි පිටුව ඉක්මන් කරන්න දැන් සම්බන්ධ වෙන අය ඉක්මන් කරමු ඊළඟට පුතේ 4 වෙනි පින්තූරේ බලන්න කයිප්පණික්කන් කාච්චි කයිප්පණික් බලන්න පුතේ කයිප්පණික්කන් කාච්චි අත්කම් ප්‍රදර්ශනය කයිප්පණික්කන් කාච්චි අක්කම් ප්‍රදර්ශනය හරිම අවබෝධයෙන් වැඩ ටික කරන් යම් පුතේ හරිම අවබෝධයෙන් කයිප්පණික්කන් කාච්චි අක්කම් ප්‍රදර්ශනය අක්කම් ප්‍රදර්ශනය හරිම අවබෝධයෙන් පුතේ හරිම අවබෝධයෙන් අක්කම් ප්‍රදර්ශනය අක්කම් ප්‍රදර්ශනය පස්වෙනි එක පුතේ මලර්කන් කාච්චි මලර් මල් නැත්තම් පුතේ පූ කියන්නේ මල මෙතන මලර්කන් කාච්චි මල් ප්‍රදර්ශනය මලර්කන් කාච්චි මල් ප්‍රදර්ශනය මලර්කන් කාච්චි මල් ප්‍රදර්ශනය මලර්කන් කාච්චි හරිම අවබෝධෙන් එකම වචනේ ගොඩාක් කියවන්නේ එකයි හරිම අවබෝධෙන් ඔබ ඔළුවට දාගන්න ඔබ දැන් 8 වසරේ ඒ කියන්නේ මේ අවුරුද්ද ගෙවිලා ගියා ඉවරයි පුතේ ඊළඟ අවුරුද්දේ 9 වසරේ ඊට පස්සේ 10 11 සාමාන්‍ය පෙළ විභාගය ලේසි වෙන්නේ නැහැ කොවිඩ් ආවා කියලා ඔයාලට නැවතීමත් ඒ කාලේ ලබා දෙන්නේ නැහැ ඉතින් ඒක නිසා මේ මොහොතේ හරියට වැඩ ටික කරන්න බලන්න මලර්කන් කාච්චි මල් ප්‍රදර්ශනය බලන්න පුතේ 6 වෙනි එක බලමු පුතේ 6 වෙනි එක 6 වෙනි එක ඉරතින බලන්න පුතේ ඉරත තිනකල්කන් කාච්චි ඉර තිනකල්කන් කාච්චි මණික් ප්‍රදර්ශනය රත්නපුරය රත්නපුරය බලන්න පුතේ රත්නපුරයට දෙමළෙන් කියන්නේ ඉරත්නපුරම් රාමා ඉරාමා බලන්න රාණි ඉරාණි ඒ දෙමළ භාෂාවේ යොදා ගන්න විදිය මෙතන බලන්න පුතේ ඉර තිනකල්කන් කාච්චි මණික් ප්‍රදර්ශනය ඉරත්ිනක්කල් මණික් ප්‍රදර්ශනය හරි බලුම් පුතේ ඊළඟ පිටුවේ 7 වෙනි පින්තූරේ බලුම් පුතේ 7 වෙනි පින්තූරේ බලමු අපි බලන්න
அரும் பொருட்கண் காட்சி அரும் பொருட்கண் காட்சி அரும் பொரு මේකේ වැඩිද ආ ලියා ගන්නකෝ කලබලයක් නැහැ ලියා ගන්න හත් වෙනි පින්තූරේ බලන්න අරුම් පොරුක්කන් කාචි පුරා විද්‍යා ප්‍රදර්ශනය අරුම් පොරුක්කන් කාචි පුරා විද්‍යා ප්‍රදර්ශනය හරිම අවබෝධයෙන් බලමු හරිම අවබෝධයෙන් හරිම අවබෝධයෙන් හත් වෙනි පින්තූරේ අරුම් පොරුක් බලන්න අරුම් පොරුක්කන් කාචි බලන්න පුරා වස්තු ප්‍රදර්ශනය ඒ හත් වෙනි එක පුතේ හත් වෙනි එක අට වෙනි රූපේ බලන්න පුතේ ආභරණකන් කාචි ආභරණකන් කාචි ආභරණකන් කාචි ලියා ගන්න පුතේ ආභරණ ප්‍රදර්ශනය ආභරණ ප්‍රදර්ශනය ඔය හැම එකේම ප්‍රදර්ශනය කියලා ලියන්න ඕනනේ අනේ කෙටියෙන් ලියන්න ප්‍රද කියලා ඩොට් එකක් තියන්න එතකොට අපි දන්නවා ප්‍රදර්ශනය කියලා තියෙන්නේ කියලා ඔවා ෂෝට් ෆෝම්ස් පුරුදු වෙන්න හරිම වැදගත් වෙනවා ඉස්සරහට හරිද බලන්න අටවෙනි පින්තූරේ ආභරණකන් කාචි ආභරණ ප්‍රදර්ශනය හරිම අවබෝධින් පුතේ හරිම අවබෝධින් ආභරණකන් කාචි ආභරණ ප්‍රදර්ශනය ආභරණ ප්‍රදර්ශනය ඊළඟට නවවෙනි පින්තූරේ බලන්න පුතේ පුහෙයි පඩකන් කාචි පුහෙයි පඩකන් කාචි බලන්න පුතේ පුහෙයි පඩකන් කාචි කියන්නේ පුතේ ඡායාරූප ප්‍රදර්ශනය ඡායාරූප ප්‍රදර්ශනය පුහෙයි පඩකන් කාචි ඡායාරූප ප්‍රදර්ශනය ඡායාරූප ප්‍රදර්ශනය හරිම අවබෝධයෙන් ගේමේ ඉන්න පුතේ හරිම අවබෝධයෙන් ඔබට අවශ්‍ය වෙන විදියට භාෂාව කෙසේ උගනගන්නේ යම්සේද ඔබට අවශ්‍ය වෙන සංකල්පය ඒ ආකාරයෙන්ම ඔබට නියතයෙන්ම ලබා දෙනවා ඒක නිසා ඔබ මේ නිමේෂයේ මේ තුල සිටින්න ඔබේ පෙළපොත පැන්සල ඒ දෙක පුතේ හරිම අවබෝධයෙන් කියවන උච්චාරණය කරන වචනයක් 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 පාසා ඔබගේ පැන්සල් තුඩ පෙළපොතේ පාඩමට පාඩමට යන විදියට හරියට ගලපමින් යන්න. එතකොට අපිට ලේසියෙන් මේ භාෂාව හදාගන්න එක ඉතාමත්ම ලේසි. බලමු පුතේ අන්තිම රූපේ වාහන කන්කාචි වාහන ප්‍රදර්ශනය වාහන කන්කාචි වාහන ප්‍රදර්ශනය හරිම අවබෝධෙන් මම අයිත් මුලින්නම් කියන්නම් පුතේ. ඔය දැන් සම්බන්ධ වෙච්ච කට්ටිය බලන්න පුතේ අච්චු පොතේ 46 වෙනි පිටුව පස්වෙනි පාඩම අපි අද අලුත් පාඩමක් පටන් ගත්තා හරිම අවබෝධයෙන් වැඩ ටික කරන්න බලන්න පස්වෙනි පාඩම කන්කාචි ප්‍රදර්ශනය කන්කාචි බලන්න පුතේ ක්‍රියාකාරකම් අංක 1 දැනුත් සම්බන්ධ වෙනවා ඉතින් පුතේ වෙලාවට සම්බන්ධ වෙන්න මට ඉතින් හැමතිස්සෙම නැවත නැවත කියන්න බෑ හේතුව පුංචි කාලයක් ඇතුළත වැඩ ගොඩක් කරගන්න ඕන ඔයාලා හරියට හතර සම්බන්ධ වෙන්න පන්තියට මාර ගැටලුවක් නේ පුතේ ඒක නිසා හරි වෙලාවට සම්බන්ධ වෙන මං අයිත් කියන්න ක්‍රියාකාරකම් අංක 1 ඉක්මනට ලියා ගන්න දැන් සම්බන්ධ වෙච්ච අය පස්වෙනි පාඩමේ ක්‍රියාකාරකම් අංක 1 පඩංගලේ පාර්පෝම් පින්තූර බලමු කලන්දු වෙයාඩුවෝම් සාකච්ඡා කරමු පින්තූර බලමු සාකච්ඡා කරමු හරිම අවබෝධයෙන් මේ වෙලාව ඉන්න හරියට වැරටික් කරගන්න පින්තූර බලමු සාකච්ඡා කරමු බලන්න පුතේ පළවෙනි එක පුත්තහ කන්කාචි පොත් ප්‍රදර්ශනය ඉක්මන් කරලා ලියා ගන්න පුත්තහ කන්කාචි පොත් ප්‍රදර්ශනය දෙවැනි එක තයල් කන්කාචි මහුම් ප්‍රදර්ශනය තයල් කන්කාචි මහුම් ප්‍රදර්ශනය මහුම් ප්‍රදර්ශනය දෙවැනි එක තයල් කන්කාචි මහුම් ප්‍රදර්ශනය බලන්න තුන්වැනි එක පුතේ ඕවිය කන්කාචි චිත්‍ර ප්‍රදර්ශනය චිත්‍ර ප්‍රදර්ශනය චිත්‍ර ප්‍රදර්ශනය හතරවෙනි එක කයිප්පණිකන් කාචි අත්කම් ප්‍රදර්ශනය ලියා ගන්න බැරි වෙච්ච අයව ලියා ගන්න අතරමඟ සම්බන්ධ වෙච්ච අය තවන්ගේ ලියා ගන්න බැරි වෙච්ච ටික ලියා ගන්න හරිම අවබෝධයෙන් කයිප්පණිකන් කාචි අත්කම් ප්‍රදර්ශනය
පස්වෙනි එක මලර් කන්කාචි මල් ප්‍රදර්ශනය මලර් කන්කාචි මල් ප්‍රදර්ශනය මල් ප්‍රදර්ශනය ඊළඟට පුතේ 6 වෙනි එක ඉරතිනකල් කන්කාචි මැණික් ප්‍රදර්ශනය ඉරතිනකල් කන්කාචි මැණික් ප්‍රදර්ශනය මැණික් ප්‍රදර්ශනය හරිම අවබෝධින් ගේමේ ඉන්න පුතේ හරිම අවබෝධින් විශාල වැඩ ප්‍රමාණයක් පුතේ මම අනිත් ගුරුවරු අයි ලර්නින් එකේ ඉන්න අනිත් ගුරුවරු වැඩ කරනවා වගේම ඔයාලගේ දෙමළ ගුරුතුමත් ඒ විදිහටම වැඩ කරනවා මම අනිත් අයට වඩා ගොඩාක් වේගින් වැඩි කර වැඩ කරන කෙනෙක් හේතුව මට මේවා සරලයි තේරුම් ගන්න හේතුව මේ දෙමළ වල තමයි පුතේ මුළු සතියක කාල සීමාව ඉන්නේ දෙමළ භාෂාව තුළ ඉතින් අලුත් ටියුට් හදනවා අලුත් පේපර් පොතක් මේ වෙද්දී ඔයාලට මුළු ලංකාවේම දරුවන්ට ගන්න පුළුවන් විදියට පුතේ ලංකාවේම 6 9 6 7 8 9 ශ්‍රේණිවල දුවා දරුවන්ට සරසවි බුක් ෂොප් එකත් එක්ක එකතු වෙලා පුතේ පේපර් පොතක් මේ වෙද්දී සංස්කරණය කරලා තියෙනවා එතකොට මුළු ලංකාවේම අපේ දරුවන්ට මේ දෙමළ පොතේ පේපර් මේ දෙමළ පොත අරගෙන ඔයාලගේ දෙමළ දැනුමතාව වැඩි කරගන්න පුළුවන් පුතේ අංග සම්පූර්ණ ලකුණු 100 ප්‍රශ්න පත්‍ර ගණනාවක් ඇතුළත් කරලා පුතේ පොතක් මේ වෙද්දී සංස්කරණය කරගෙන යනවා මේ ටික ඉක්මනටම කොවිඩ් වාතාවරණය අඩු වුණ ගමන් හැකි ඉක්මනින්ම ඔයාලට ගන්න පුළුවන් විදියට සෑම බුක් ෂොප් එකකටම ලැබෙන්න සලස්වනවා ඒක නිසා පුතේ හරිම වැදගත් භාෂාව දැන් ලේසියෙන් ආමියකටවත් යන්න බෑ ආමියකට ගිහිල්ලා තමන්ගේ උසස් වීම් වලට අනිවාර්යයෙන්ම පුතේ ලකුණු 100 ප්‍රශ්න පත්‍රයකට දෙමළ භාෂාව සහ ඉංග්‍රීසි භාෂාව ලියන්න වෙනවා නැත්තම් නැත්තම් පුතේ ඔබට ඔබේ දක්ෂතා ටික හංගගෙන ඉන්න තමයි වෙන්නේ පුතේ ඒක නිසා හරිම අවබෝධයෙන් වැඩ කරන්න මේ වෙද්දි රාජ්‍ය භාෂා රාජ්‍ය රජයේ අංගෙ ජොබ් කරන අය ගොඩාක් කෙනව දෙමළ ඉගෙන ගන්න විශේෂයෙන් ආරක්ෂක අංශය අය අලුතෙන් පන්ති දෙකක් පටන් ගත්තම රාජ්‍ය අංශය ඉතින් ඒක නිසා ඔබ මේ මොහොතේ වැඩ ටික කරගන්න සාමාන්‍ය පෙළ විභාගයට A සාමාර්ථයක් B සාමාර්ථයක් දෙමළ භාෂාවට අරගෙන ඔබට කිසිම ගේමක් නැතුව මෙන්න මෙහෙම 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 කරනකොට තමිල් මොලි හදා ගන්න පුළුවන් අපිට උනන්දුව විතරයි අවශ්‍ය පුතේ මුයන් රාල් වෙල්ලලාම් උත්සාහයෙන් ජය ගනි හරිම නියමයි පට්ට නියමයි බලන්න පුතේ 7 වෙනි පින්තුවේ බලන්න අරුම් පරුක්කන් කාචි පුරාවස්තු ප්‍රදර්ශනය පුරාවස්තු ප්‍රදර්ශනය අරුම් පරුක්කන් කාචි පුරාවස්තු ප්‍රදර්ශනය බලන්න 8 වෙනි එක ආභරණ කන්කාචි අපේ දුවා දරුවෝ ඒ කියන්නේ අපේ දූලණයි යන්නම කැමති මේ වගේ ප්‍රදර්ශන බලන්න බලන්න ආභරණ කන්කාචි ආභරණ ප්‍රදර්ශනය නවවෙනි එක පුතේ පුහෙයි පඩ කන්කාචි ඡායා රූප ප්‍රදර්ශනය පට්ට නියමයි හරිම නියමයි මේ දෙමළ පොඩි තුවක් කුසගේ දෙමළ හරියට වැඩේ ඉන්න භාෂාව ඔබේ මනසේ රැඳෙනවා ඒකාන්තයි බලන්න අන්තිමේක වාහනකන් කාචි අපේ පුතාලා නම් අනිවාර්යෙන්ම යන තැන වාහනකන් කාචි වාහන ප්‍රදර්ශනය හරිම අවබෝධයෙන් අපි බලමු පුතේ ඊළඟ ක්‍රියාකාරකම ඔය දැන් සම්බන්ධ වෙනා පුතේ අනේ පුතේ වෙලාවට සම්බන්ධ වෙන්න හේතුව මේ මට අයි පුනුණා කියන්න බෑනේ අපරාධ වෙලාවක් ඒක නිසා හරිම අවබෝධයෙන් අරටික් කරගන්න බලන්න පුතේ පිටු අංක 47 ක්‍රියාකාරකම් අංක 2 මගේ පුතේ පැන්සල් තුඩ වචනයක් අකුරක් පාසා පැන්සල් තුඩ එකිනෙකට මුහුණමින් හරියට වැඩේ කරගන්න ඔබට අවශ්‍ය වෙන සංකල්පය හොඳට ඔළුවේ රැඳේවි මගේ පුතේ බලමු අපි වාක්‍යංගලයි වසිප්පෝම් ලියාගම් පුතේ වාක්‍යංගලයි වසිප්පෝම් වාක්‍ය කියවමු වාක්‍යංගලයි වාසිපෝ වාක්‍ය කියවමු හරිම අවබෝධෙන් වාක්‍ය කියවමු හරිම අවබෝධෙන් පුතේ වාක්‍යංගලයි වාසිපෝ වාක්‍ය කියවමු බලන්න පොරුත්තමාන පඩත්තේයි තෙරිවුසෙයිවෝ පොරුත්තමාන පඩත්තේයි ගැලපෙන පින්තූරය හරිම අවබෝධයෙන් පුතේ පොරුත්තමාන පඩත්තේයි තෙරිවු සේවෝම් ගැලපෙන පින්තූරය තෝරමු තෙරිවු සේවෝම් තෝරමු ගැලපෙන පින්තූරය තෝරමු හරිම අවබෝධයෙන් ලියන්න
ගැලපෙන පින්තූරය තෝරමු ගැලපෙන පින්තූරය තෝරමු බලන්න අදන් ඉලක්කතෙයි එළුදුවෝම් අදන් ඉලක්කතෙයි එළුදුවෝම් ලියාගන්න පුතේ එහි අංකය ලියමු එහි අංකය ලියමු හරියටම හතට සම්බන්ධ වෙන්න මම ලබන සතිය ඉඳන් නම් අයිත් නැවත නැවත පුන පුනා කියන්නේ නැහැ හරිද ඒක නිසා හතට අනිවාර්යෙන් පන්තියට සම්බන්ධ වෙන්න මම හත වෙද්දි අනිවාර්යෙන් පුතේ ලින්ග පොස්ට් එක මෙහෙන් ඕපන් කරනවා එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ අපේ දරුවන්ට පුංචි විනාඩියක් වුණත් අපද දාන්න එපා පුතේ පුංචි තප්පරයක් වුණත් අපද දාන්න එපා තප්පරයකින් තමයි පුතේ ඔලිම්පික් වාර්තාවක රෙකෝඩ් එකක් නැති වෙන්නේ. ඉතින් ඒක නිසා අපිට මේ පුංචි කාලයක් වැදගත්. හරියට වැඩ කරගන්න කෙනාට වැදගත්. ඒක නිසා හරිම අවබෝධයෙන් බලන්න. බලන්න පුතේ පළවෙනි එක දැන් ඔයාලට මේ වාක්‍යවල තේරුම් ටික කිව්ව ගමන් පුතේ හරිම ලේසියෙන් බලන්න මෙන්න මේ වාක්‍ය ටික එකින් එක අපි තේරුම් ටික ලියාගෙන යද්දී ඔබට මෙන්න මෙතන මේ රූපවල තියෙන පුතේ අංක ටික ලස්සනට ගලප ගන්න පුළුවන්. ඔන්න ඕක තමයි පුතේ දෙමළ භාෂාවේ තියෙන ගුරුවරයාගේ ඔබේ කොඩිතුවක් විසගේ තියෙන විශේෂත්වය. හරිම අවබෝධෙන් වැඩ ටික කරන් යන් බලන්න පුතේ පළවෙනි වාක්‍ය බලන්න අලහාන පූක්කල් උඩු හරිම සරලයි පට්ට නියමයි බලන්න පුතේ අලහාන පූක්කල් උඩු අලහාන පූක්කල් උඩු අලහාන පූක්කල් ලස්සන මල් හරිම අවබෝධයෙන් ලියාගන්න ලස්සන මල් උඩු තිබේ ලස්සන මල් තිබේ අනේ ඉතින් මල් තියෙන්නේ මොකේද දුවේ ලස්සන මල් තියෙන්නේ මොකේද හරිම ලේසීනේ මලර් කන්කාචි මල් ප්‍රදර්ශනයේ මලර් කන්කාචිය බලන්න මලර් කන්කාචියින් අලහාන පූක්කල් උඩු මල් ප්‍රදර්ශනයේ ලස්සන මල් තිබේ එතකොට බලන්න පුතේ මෙන්න මේ වාක්‍යට එන්න ඕන මෙන්න මේ පළවෙනි වාක්‍යෙට එන්න ඕන පස්වෙනි අංකය හරිම අවබෝධයෙන් වැඩ ටික කරන් යන්න. ඔයාලා රෙඩි නේද? බලමු අපි කී දෙනෙක් රෙඩිද බලමුකෝ. මෙහෙම ඡේද මේ බලන්න වාක්‍යෙන් වාක්‍ය තේරුම් ටික සර් කියනකොට ටක් ගාලා ඒකේ තියෙන අංකේ කිසිම ගැම්මක් ඒ කියන්නේ කිසිම හිදයක් හිතන්නේ නැතුව ලස්සනටම දාන්න පුළුවන් කියලා හිතන අය දාන්න බලන්න හෑන්ඩ් රේස් එකක් අපි බලමු කී දෙනෙකුට පුළුවන්ද බලමු. බලමු කී දෙනෙකුට පුළුවන්ද කියලා. නියමයි නියමයි. ඔන්න ඔය උනන්දුව තියාගන්න ඔබට අවශ්‍ය වෙන දෙමළ පොඩි තුවක්කුසය හදලා දෙන්නම්. ඉදිරියේදී ඉදිරි සතියකදී පුතේ ඔයාලට රචනාවක් ලැබෙනවා. ලංකාව තුල වෙන කිසිම මේ වගේ ඔන්ලයින් මේ වගේ ඔන්ලයින් වැඩ කරන පන්තියක රචනාවක් මේ වෙද්දී PDF එකක් ෆයිල් එකක් විදියට දීලා නැහැ. නමුත් මම ඒකත් දෙනවා. අපි ඉදිරියේදී රචනා ටිකක් හදාගෙන හරිම අවබෝධයෙන් වර්ෂ අවසාන ප්‍රශ්න පත්‍රයේ ලකුණු 90ක් 95කට වඩා උපරිම ලකුණකට ගන්න බලමු පුතේ හරිම ලේසි මේක හරිම අවබෝධයෙන් වැරඩික් කරන් යන් බලමු පුතේ පළවෙනි වාක්‍යයේ අලහාන පූක්කල් උඩු ලස්සන මල් තිබේ ලස්සන මල් තිබේ දෙවැනි එක බලන්න පුතේ ඉංගේ පුරාතන පොරුට්හලෙයි කානලාම් ඉංගේ මෙහි හරිම අවබෝධයෙන් ලියාගෙන දෙවැනි එක දෙවැනි වාක්‍ය තේරුම මෙහි මෙහි පුරාතන පොරුට්හලෙයි පෞරාණික භාණ්ඩ කානලාම් දැකිය හැකිය මෙහි මෙහි හරිම අවබෝධයෙන් ලියාගන්න මෙහි පෞරාණික භාණ්ඩ දැකිය හැකිය මෙහි පෞරාණික භාණ්ඩ දැකිය හැකිය දැකිය හැකිය හරි පෞරාණික භාණ්ඩ දැකිය හැකිය අපි පසුව කතා කරමු අංක ටික ඉක්මනට මේ ටිකේ තේරුම් ටික ලියාගමු තා පුංචි වෙලාවක් නේ අපිට තියෙන්නේ උපරිම වෙලාවක් ගමු මම පුතේ භාෂාව තුළට කිඳා බහැලා ඉන්නේ ඔබට තේරෙනවා ඇති මට නිකන් මේ අයිස් ගහලා වගේ ළමයිට උගන්වන්න බෑ ඒක තමයි දරුවන් හැකි විගසින් කොටුවක් උසය සමග එකතු වෙන්නේ ඉතින් වෙනවනේ දාඩිය දාලා එහෙම තමයි
වැඩ කරන එක උපරිම කරන්න ඕන හොඳට ඇඟට දැනෙන්න ඉගෙන ගන්න ඕන ඔබත් ඒ විදියට ඉගෙන ගන්න හරියට ගේමින් බලමු පුතේ තුන්වෙනි වාක්‍යයේ ඕවියර් හලින් තිරමේ ඉහළේ කානලාම් හරිම ලේසි බලන්න පුතේ ඕවියර් හලින් බලන්න පුතේ ඕවියර් හලින් බලන්න ඕවියර් හලින් තිරමේ ඉහළේ කානලාම් ලියා ගන්න පුතේ ලියා ගන්න චිත්‍ර ශිල්පීන්ගේ ඕවියර් හලින් චිත්‍ර ශිල්පීන්ගේ හරිම අවබෝධෙන් හරිම අවබෝධෙන් පුතේ ඕවියර් හලින් චිත්‍ර ශිල්පීන්ගේ තිරමේ ඉහළේ කානලාම් දක්ෂතාවයන් දැකිය හැකිය හරිම අවබෝධෙන් චිත්‍ර ශිල්පීන්ගේ දක්ෂතාවයන් දැකිය හැකිය චිත්‍ර ශිල්පීන්ගේ දක්ෂතා දැකිය හැකිය චිත්‍ර ශිල්පීන්ගේ දක්ෂතා දැකිය හැකිය මම ඉදිරියේදී ගෲප් එකකට දානවා පුතේ මේ කණ්කාච්චි ප්‍රදර්ශන වර්ග ටික ඇතුළත් කරලා පුතේ තේරුමත් එක්ක අංග සම්පූර්ණ ටියුට් එකක් ඒක අරගෙන පුතේ පොතේ ලියා ගන්න මම මේ PDF එක දාද්දි කියන්නම් මොකද්ද කරන්න ඕන කියලා හොඳටම මම පුතේ ගෲප් එකකට වැඩ දානවා හරිද ඒක නිසා ගෲප් එකත් එක්ක නිරන්තරයෙන් සම්බන්ධ වෙලා ඉන්න හරිම අවබෝධෙන් බලමු අපි ඊළඟ එක බලමු අපි ඊළඟ එක බලන හතරවෙනි එක අරිවේයි බලන පුතේ බලමු පුතේ අරිවේයි අරිවේයි වලර්ක කූඩිය පුත්තහංගලෙයි පෙරලාම් බලන පුතේ අරිවේයි වලර්ක අරිවේයි වරල්ක ලියා ගන්න පුතේ දැනුම වර්ධනය කරගත හැකි දැනුම වර්ධනය කරගත හැකි අරිවේයි අරිව් කියන්නේ දැනුම පුතේ ඔයාලට නෙවෙයි සාමාන්‍ය පෙළ විභාගෙට මුණ දෙන අයලා කලාට උගන්වනවා පුතේ වේට්‍රුමේහල් කියලා කොටසක් විභක්ති හරිම ලේසි පුතේ ඉරණ්ඩාම් වේට්‍රුමේයි කර්ම විභක්තිය අයි ප්‍රත්‍ය එකතු කළා පුතේ අරිව් කියන එකට අරිවේයි බලන්න පුතේ අරිවේයි වලර්ක දැනුම වර්ධනය කර ගැනීමට හරිම අවබෝධෙන් දැනුම වර්ධනය කර ගැනීමට පොත් දැනුම වර්ධනය කර ගැනීමට පොත් පෙරලාම් ලබාගත හැකිය හරිම අවබෝධින්න භාෂාව තුල දැනුම වර්ධනය කර ගැනීමට පොත් ලබාගත හැකිය බලන්න පුතේ අරිව් දැනුම අරිවේයි කර්මකාරක විභක්තිය පුතේ එතෙන් එකතු වෙනවා අනේ හිතන්න එපා ඔබට ඉදිරියේදී උගන්වන්න ඕවා පුංචි වචන පුංචි පුංචි ෂින්න ෂින්න ෂොට් හල් පුංචි පුංචි වචන හරියට ඔබලුවට දාගන්න පට්ට නියමයි බලන්න අපි ඊළඟ එක බලමු බලමු ඊළඟ එක හතරවෙනි එක දැනුම වර්ධනය කර ගැනීමට පොත් පෙරලාම් කියන්නේ පුතේ පෙරලනවා නෙමෙයි පෙරලාම් ලබාගත හැකිය හරිම නියමයි පට්ට නියමයි හොඳට ඔළුවට දාගන්න හරි බලන්න පස්වෙනි එක පුතේ පස්වෙනි එක පස්වෙනි එක පෙරුමදිමික්ක පෙරුමදිමික්ක ඉරත්තින කට්හල් ඉංගේ උඬු හරිම ලේසි හරිම සරලයි බලන්න පුතේ පෙරුමදිමික්ක ඉරත්තින කට්හල් පෙරුමදිමික්ක ඉරත්තින කට්හල් ලියා ගන්න පුතේ අගනා මැණික් ගල් අගනා මැණික් ගල් හරිම අවබෝධෙන් අගනා මැණික් ගල් ඉංගේ උඬු මෙහි තිබේ හරිම අවබෝධෙන් අගනා මැණික් ගල් මෙහි තිබේ හරිම ලේසි හරිම ලේසි අගනා මැණික් ගල් මෙහි තිබේ අගනා මැණික් ගල් මෙහි තිබේ මේ බලන්න පුතේ කිසිම දෙයක් පොතේ ලියලා නැහැ මේ අපි ඉගෙනගත්ත දේ ගොඩාක් අත්දැකීම් තමයි භාෂාවට වැදගත් වෙන්නේ ඔබටත් වචනයක් දැක්කම નિરાයාසයෙන් මනසට පුතේ අර කෑම එකක් දැක්කම කේට ග්‍රන්ථි වලින් කේටය ශ්‍රාවය කරන්න වගේ පුතේ දැනුම දැක්කම භාෂාව දැක්කම දැනුම කියන කේටය පුතේ ශ්‍රාවය වෙන්න ඕන ඔබේ මනසට
අන්න එය සාදා ගන්න පම්පුතේ අපිට මේ තරංගයේ නිරත වෙන්න වෙනවා හරිම ලේසි පට්ට නියමයි තමිල් මොළි භාෂාව හරියට බලමු අපි ඊළඟ එක ඊළඟ පිටුව පෙල්ල ගන්න හරිම අවබෝධෙන් 48 වෙනි පිටුව බලන්න 6 වෙනි වාක්‍ය පොතේ 6 වෙනි එක බලන්න 6 වෙනි එක පල වහේයාන ආභරණංගලෙයි පෙරලාම් බලන්න පොතේ පල වහේයාන බොහෝ වර්ගවල ආභරණ ලබාගත හැකිය පල වහේයාන ආභරණංගලෙයි පෙරලාම් බොහෝ ආභරණ වර්ග ලබාගත හැකිය බොහෝ ආභරණ වර්ග ලබාගත හැකිය හරිම නියමයි හරිම නියමයි අවබෝධෙන් ඉන්න අවබෝධෙන් ඉන්න බොහෝ වර්ගවල ආභරණ ලබාගත හැකිය හරිම නියමයි පට්ට නියමයි අපි ඊළඟ එක බලමු බොහෝ වර්ගවල ආභරණ ලබාගත හැකිය දැන් දෙමාපියන් ඉන්නව නම් බලන්න ගුරුවරයා කොච්චර මැනේජ්මන්ට් එකකින් උගන්වනවද කියලා සිලබස් එක තුල මුල මැද අග සියල්ලක්ම දන්නේ අපි අපිට ඉතින් දරුවන් එක්ක අපි ගොඩාක් වැඩ කරනවා මේ වෙද්දි තාම සති 4ක් වගේ පුංචි කාලයක් බලන්න පාඩම් මේ වෙද්දි 3ක් අංග සම්පූර්ණ විවරයි මේ යන්නේ 4 වෙනි පාඩම නිකන් නෙවෙයි දරුවට පාඩම පටන් ගත්තේ අක්ෂර විඤ්ඤාසය උගන්වලා භාෂාවේ පෙරපාසල් මට්ටම උගන්වලා තමයි පටන් ගත්තේ. ඉතින් ඉදිරියට තා හොඳ හොඳ වැඩ තියෙනවා. හරියට දරුවා වෙලාවට සම්බන්ධ කරන්න. මම හරියට භාෂාව දෙන්නම්. ඔබ ඔබේ දරුවාගේ වගකීමගෙන භාෂාව ඔළුවට යන්න වැඩ ටික කරනවාද කියලා ඔබ බලන්න. ඔන්ලයින් සයිබර් අවකාශය තුල නෝක තමයි ගැටලුව. දරුවා වැඩ කරත් එකයි නැතත් එකයි දෙමාපියන් නෝක පිළිබඳ අවබෝධයක් නැහැ. එහෙම බෑ. මේක 50-50 යන්න ඕන. දෙමාපියන් 150ක් නෙවෙයි 125ක් තියන්න. ගුරුවරය 175යි. අපි බලමු ඊළඟ එක. හරිම අවබෝධෙන් දරුවා වැඩ ගන්නවද කියලා හොඳ අවධානයකින් ඉන්න. මම විතරක් නෙවෙයි. i-learning එකේ අපේ අනිත් ගුරුවරු. අපි සියලු දෙනාම අනිවාර්යයෙන්ම රැස් වෙනවා මාසෙකට සාමාන්‍යයෙන් දවස් දෙකක් විතර. ගරුතර මහා සංඝරත්නයේ ආශිර්වාදයත් එක්ක, අනුශාසකත්වයත් එක්ක තමයි අපි ඉදිරියට ගමන යන්නේ. ඉතින් මේක නිසා අපි ඔක්කොම එක සමාසෙර දවස් දෙකක් විතර එකතු වෙලා කල්ප කතා කරන්නේ ඔබේ දරුවට මොකක්ද ඊළඟට විශේෂයෙන් අපි ලබා දෙන්න ඕන පේපර් අත්දැකීමක්ද ප්‍රශ්න පත්‍ර රටාව තේරුම් කරලා දෙන එකද ඊළඟට ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවක්ද අලුතෙන් මොනවාද දරුවට ලබා දෙන්න ඕන ඊළඟට ව්‍යාකරණ දැනුම වර්ධනය කරන්නේ කොහොමද අන්න ඒ විදියට විවිධාකාර දේවල් අපි සැලසුම් කරන ආයතනයක් විදියට ඒක නිසා හරිම අවබෝධයෙන් වැඩ ටික අපිත් එක්ක කරගෙන යන්න පුළුවන් කිසිම සැකයකින් තොරව බලමු අපි ඊළඟ එක පුතේ 7 වෙනි එක බලමු කයිප්පණි පොරුටල් ඉංගේ උණ්ඩු හරිම ලේසි පුතේ අක්කම් බාණ්ඩ මෙහි තිබේ ඉක්මන් කරලා ලියා ගන්න 7 වෙනි එක අක්කම් බාණ්ඩ මෙහි තිබේ අක්කම් බාණ්ඩ මෙහි තිබේ නැත්නම් මෙහි ඇත අක්කම් බාණ්ඩ මෙහි ඇත අක්කම් බාණ්ඩ මෙහි ඇත බලන පුතේ 8 වෙනි එක පළවිදමාන තයිල් වේලේ පාඩුහලේ කානලාම් හරිම අවබෝධයෙන් බලන පුතේ පළවිදමාන තයිල් විවිධාකාර මැහුම් ක්‍රියාකාරකම් කානලාම් දැකිය හැකිය විවිධාකාර මැහුම් ක්‍රියාකාරකම් දැකිය හැකිය විවිධාකාර මැහුම් ක්‍රියාකාරකම් දැකිය හැකිය හරිම අවබෝධයෙන් බලමු පුතේ හරිම අවබෝධයෙන් විවිධාකාර මැහුම් ක්‍රියාකාරකම් දැකිය හැකිය හරිම අවබෝධයෙන් බලන්න විවිධාකාර මැහුම් ක්‍රියාකාරකම් දැකිය හැකිය හරිම අවබෝධයෙන් බලමු හරිම අවබෝධයෙන් ඊළඟ එක හරිම අවබෝධයෙන් බලමු අපි ඊළඟ එක බලමු පුතේ පුදිය වාහනංගලෙයි ඉංගේ පාර්වේඩලාම් බලන්න පුතේ පුදිය වාහනංගලෙයි ඉංගේ පාර්වේයෙඩලාම්
பார்வையிடலாம் வியாகரண புத்தே தேரும புதிய வாகனங்களை நவீன வாகன ஹரிம போதே ஹரிம அவபோதே நவீன வாகன நவீன வாகன இங்கே பார்வையிடலாம் பலன புத்தே நவீன வாகன மெஹி மெஹி நரம்பிய ஹக்கிய නවීන වාහන මෙහි නැරඹිය හැකිය හරිම අවබෝධයෙන් වැඩ කරන්න බලන්න හරිම අවබෝධයෙන් පුදිය වාහනංගලෙයි ඉංගේ පාර්වේඩලම් නවීන වාහන ඉංගේ මෙහි පාර්වේඩලම් දැකි නැරඹිය හැකිය නවීන වාහන මෙහි නැරඹිය හැකිය නවීන වාහන මෙහි නැරඹිය හැකිය ඔය දැන් සම්බන්ධ වෙච්ච පුතා බලන අච්චි පොතේ 48 වෙනි පිටුව අන්තිම වාක්‍ය දැන් අපි කතා කරන්නේ නවීන වාහන මෙහි නැරඹිය හැකිය බලන පුතේ අන්තිම එක අලහාන පුහෙයි පළංගලෙයි ඉංගේ කානලාම් හරිම නියමයි බලන පුතේ අලහාන පුහෙයි පළංගලෙයි ලියා ගන්න අලංකාර ඡායාරූප මෙහි දැකිය හැකිය අලංකාර ඡායාරූප මෙහි දැකිය හැකිය හරිම අවබෝධයෙන් ලියා ගන්න අලංකාර ඡායාරූප මෙහි දැකිය හැකිය ඉංගේ කානලාම් මෙහි දැකිය හැකිය බලන්න පුතේ අලංකාර ඡායාරූප නැත්නම් ලස්සන ඡායාරූප ඉංගේ කානලාම් මෙහි දැකිය හැකිය හරි පුතේ විනාඩි දෙකක් දෙන්නම් ඉක්මන් කළා ඔය ක්‍රියාකාරකවට අදාළ අංක ටික දාන්න හොඳට මේ සතිය තුල ඒ කියන්නේ අද බ්‍රහස්පතින්දා හෙට සිකුරාදා සෙනසුරාදා හෙට ඉඳන් පොට්ටක් ගෲප් එක තුල පුතේ අවධානයෙන් ඉන්න ඔයාලට මම දානවා පුතේ මේ ප්‍රදර්ශන ටික ඒ කියන්නේ කංකාච්චි ප්‍රදර්ශනය පළපළ පළපළ බොහෝ බොහෝ ප්‍රදර්ශන ඇතුළත් කළා ඒ ප්‍රදර්ශන වල පුතේ සිංහල තේරුමත් එක්ක දානවා ඔයාලට මම පන්ති අවසානයේදී කියන්නම් ඒ PDF එකේ තියෙන ප්‍රදර්ශන ඒ PDF එක තුල මම ඇතුළත් කළා තියෙන්නේ ඔයාලගේ විෂය නිර්දේශයට අදාළ පුතේ අවශ්‍ය ප්‍රදර්ශන වර්ග ටික අන්න ඒ ප්‍රදර්ශන ටික පුතේ ලස්සනට මාතෘකාලිව කණිකාච්චි කියලා ලියලා ඒ PDF එක තුල තියෙන ප්‍රදර්ශන ටික ලස්සන දෙමලකුරෙන් ලියන්න තේරුම වෙන පාඩකෙන් ලියලා පොඩ්ඩක් මතක තියාගන්න හරිම අවබෝධයෙන් හරි ඉක්මනට කරන් මම විනාඩි දෙකක් දෙන්නම් ඔක්කොට ඉක්මන් කරන් ඊළඟට අපිට තව වැඩ ගොඩාක් තියනවා කරන්න පුතේ අපි බලමු ඉක්මනට ලබන සතියේ පාඩම ඉවර කරනවා බය වෙන්න එපා ඉක්මන් කරන් හරිම අවබෝධයෙන් හරිම අවබෝධයෙන් ලියන්න හරිම අවබෝධයෙන් බලන්න හරිම ලේසි ඇයි තේරුම් ටික සර් කිව්වා අවශ්‍ය සංකල්පය දුන්නා දැන් තේරෙනවද දෙමළ ලේසි නේද දෙමළ ලේසි කියන අය දාන්න බලන්න හાર્ට් එකක් බලමු බලන්න කී දෙනෙක් බලමු දෙමළ දැන් ලේසිද කියලා බලමු කී දෙනෙකුට දැන් දෙමළ ලේසිද කියලා අපි බලමු විනාඩියක් දෙන්න නිමිඩම් මිනිත්තුව විනාඩිය හරිම අවබෝධයෙන් බලමු අපි ඊළඟ ක්‍රියාකාරකම් ලේසි හරිම ලේසි බලමු අපි ලබන සතිය පාඩම ඉවර කරනවා ක්‍රියාකාරකම් උත් එක්ක ඒක නිසා හරි වෙලාවට සම්බන්ධ වෙන්න හරිම වෙලාවට එතකොට අපි පාඩම් හතරක් ඉවර කරලා තියෙන්නේ මේ දැනට මේ පාඩම ඉවර කරා හා සමානයි ඒකනේ මේ පුතේ හරිම ලේසි අපිට ඔයාලගේ සර් හරීම කලමනාකරණයකින් යන්නේ මැනේජ්මන්ට් එක පරිම තියනවා ඒක නිසා හරියට වැරටික් කරගන්න මම අවශ්‍ය දේ ටික කරලා දෙන්නම් ඔබට අවශ්‍ය වෙන්නේ හරියට වැරටික් කර ගැනීම විතරයි
හරි දැන් නම් වෙලාව ඇති හරි පුතේ අපි තේරුම් ටිකක් කතා කරා වාක්‍යවල තේරුම් ටිකක් කතා කරා හරිම අවබෝධයෙන් දැන් ඔයාලට තියෙන්නේ ඒ ක්‍රියාකාරකමේ නිරත වෙන්න විතරයි හරි දැන් වෙන වැඩ නතර කළා දැන් ගන්න ඔයාලගේ පෙළපොත පෙළපොතේ 49 වෙනි පිටුව 49 වෙනි පිටුව බලන්න පුතේ 49 වෙනි පිටුව බලමු ක්‍රියාකාරකම් අංක 3 බලමු පුතේ ආසිරියරින් උදවියුඩන් පින්වරු මුරේ යාඩලේ සෙවි මඩුප්පෝම් පාත්‍රමේට්‍රෝ වසිප්පෝ ලියාගන්න පුතේ තේරුම ආසිරියරුද ආසිරියර් බලන ආසිරියරින් උදවියුඩන් ගුරුතුමාගේ උදව් ඇතිව හරිම අවබෝධයෙන් ගුරුතුමාගේ උදව් ඇතිව පින්වරුන් උරෙයාඩලේ ඉස්සෙවි මඩුප්පෝම් ලියාගන්න ගුරුතුමාගේ උදව් ඇතිව පහත සඳහන් සංවාදයට සවන් දෙමු ගුරුතුමාගේ උදව් ඇතිව පහත සඳහන් සංවාදයට සවන් දෙමු හරිම අවබෝධයෙන් ලියන්න හේතුව ක්‍රියාකාරකම් අංක 4ත් ක්‍රියාකාරකම් අංක 5ත් ක්‍රියාකාරකම් අංක 6ත් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ සංවාදය පදනම් කරගනිමි හරිම අවබෝධයෙන් බලන්න හරිම අවබෝධයෙන් පුතේ බලමු ගුරුතුමාගේ උදව් ඇතිව පහත සඳහන් සංවාදය සවන් දෙමු සංවාදයට සවන් දෙමු ගුරුතුමාගේ උදව් ඇතිව පහත සඳහන් සංවාදයට සවන් දෙමු සංවාදයට සවන් දෙමු බලන්න පුතේ පාත්‍ර මේට්‍රු වසිප්පෝම් චරිතවලට බෙදී කියවමු වසිප්පෝම් කියවමු චරිතවලට බෙදී කියවමු හරිම අවබෝධෙන් මේ වෙලාවේ වැඩ ටික කරගන්න ඉදිරියට ඔබට ක්‍රියාකාරකම් ටික කරන්න තියෙන්නේ මේ ආශ්‍රයෙන් හරිම අවබෝධෙන් ගේමේ ඉන්න ගේම වැඩේ නිරතරයි ගුරුතුමාගේ උදව් ඇතිව පහත සඳහන් සංවාදයට සවන් දෙමු චරිතවලට බෙදී වර්සිපෝම් කියවමු කියවමු හරි හරි බලමු අපි පුතේ බලමු ඔය බලන්න කණ්ඩි කලාසාර මණ්ඩපතිල් පල්වේරු කන්කාච්චිහල් නඩේයි පෙරුහිංරණ බලන්න පුතේ ලියාගන්න තේරුම කණ්ඩි කලාසාර මණ්ඩපතිල් ලියාගන්න පුතේ නුවර හරිම අවබෝධෙන් නුවර නැත්තම් මහනුවර කණ්ඩි කණ්ඩි කැන්ඩි නෙවෙයි දෙමළෙන් කණ්ඩි කණ්ඩි ලියාගන්න පුතේ මහනුවර කලාසාර මණ්ඩපතිල් සංස්කෘතික මණ්ඩපයේ හරිම අවබෝධයෙන් පුතේ මහනුවර සංස්කෘතික මණ්ඩපයේ මහනුවර සංස්කෘතික මණ්ඩපයේ පල්වේරු කන්කාච්චිහල් නඩේයි පෙරුහිංරණ හරිම අවබෝධයෙන් බලන්න මහනුවර සංස්කෘතික මණ්ඩපයේ විවිධ පල්වේරු විවිධ කන්කාච්චිහල් නඩේයි පෙරුහිංරණ ලියාගන්න පුතේ තේරුම මහනුවර සංස්කෘතික මණ්ඩපයේ විවිධ ප්‍රදර්ශන පැවැත්වේ විවිධ ප්‍රදර්ශන පැවැත්වේ හරිම අවබෝධයෙන් පුතේ පැවැත්වේ ඊළඟ පේළිය බලන්න මණ්ඩප නුලෙයි වායිලිල් ලියාගන්න පුතේ ලියාගන්න පුතේ මෙහෙම ලියාගන්න මණ්ඩපයේ හරිම අවබෝධෙන් මණ්ඩප නුලෙයි වායිලිල් මණ්ඩපයේ ඇතුළු වන දොරටුවේදී මණ්ඩපයේ බලන්න නුලෙයි වායිලිල් ඇතුළු වන දොරටුවේදී හරිම අවබෝධෙන් මණ්ඩපයේ ඇතුළු වන දොරටුවේදී
ඇතුළුවන දොරටුවේදී ගීතාවුන් ජනනියුම් සන්දික්කින් රාර්හල් බලන්න පුතේ මණ්ඩපයේ ඇත් මල බලන්න මණ්ඩපයේ ඇතුළුවන දොරටුවේදී ගීතාවුන් ජනනියුම් ගීතා ජනනිත් සන්දික්කින් රාර්හල් මුණ ගැසෙති හරිම අවබෝධයෙන් ලියා ගන්න පුතේ මණ්ඩපයේ ඇතුළුවන දොරටුවේදී ගීතා ජනනී මුණ ගැසෙති මුණ ගැසෙති මුණ ගැසෙති හරි මුණ ගැසෙති හරි දැන් ඔන්න අපි යන්නේ පුතේ ඔය උරේ යාඩල් එකට සංවාදයට තමයි යන්නේ හරිම අවබෝධෙන් වැඩ ටික කරගන්න වචනයක් වචනයක් වාස කලින් වගේමයි වැඩට කරගමු බලන්න පුතේ පළවෙනි එක වණක්කම් ජනනී ආයුබෝවන් ජනනී ඉක්මන් කරන් ආයුබෝවන් ජනනී වණක්කම් ජනනී ආයුබෝවන් ජනනී ඉක්මන් කරමු ආයුබෝවන් ජනනී වණක්කම් වණක්කම් ජනනී ආයුබෝවන් ජනනී බලන්න ඊළඟකට වණක්කම් ගීතා එන්න ඉන්ද පක්කම් පුතේ පක්කම් ඔබ 6 වසර ඉගෙන ගන්න පුතේ පක්කම් පැත්ත බලන්න පුතේ වණක්කම් ගීතා ආයුබෝවන් ගීතා හරිම අවබෝධෙන් ආයුබෝවන් ගීතා බලන්න එන්න ඉන්ද පක්කම් මොකද මේ පැත්තේ ආයුබෝවන් ගීතා මොකද මේ පැත්තේ මොකද මේ පැත්තේ හරිම අවබෝධයෙන් ලියාගන්න වණක්කම් ගීතා ආයුබෝවන් ගීතා එන්න ඉන්ද පක්කම් මොකද මේ පැත්තේ මොකද මේ පැත්තේ මොකද මේ පැත්තේ හරිම අවබෝධයෙන් ලේසි වචන එන්න ඉන්ද පක්කම් මොකද මේ පැත්තේ පක්කම් පැත්ත ඔබ 6 වසර ඉගෙන ගන්න පුතේ මට පාඩමක් මතකයි සුය අරිමුහම් තමා හඳුන්වා දීම පාඩමක් මතකයි දෙමළ තමයි පුතේ සතියක් තුල මාත් සමග ගත කරන්නේ ඉතින් එවිට මට රාජ්‍ය සේවක කෙනා වේවා ප්‍රාථමික අංශ කෙනා වේවා ඔක්කොමලා මගේ දරුවන් හරියට වැඩ ටික කරගමු බලන්න ඊළඟකට නාන් තයල් කන්කාචියේ පර්ක වන්දේන් ලියාගම් පුතේ කලබලයක් නෑ මම හරිම අවබෝධෙන් තයල් කන්කාචියේ මම මහුම් ප්‍රදර්ශනය පර්ක වන්දේන් බලන්න ආවෙමි මම මහුම් ප්‍රදර්ශනය බලන්න ආවෙමි මම මහුම් ප්‍රදර්ශනය බලන්න ආවෙමි. ඔන්න දැන් අර්ධ ශතකයට ළඟයි. ඊළඟ පිටුව පෙල්ල ගන්න. ඊළඟ පිටුව පෙල්ල ගන්න ලියන ඉවරය. මම මහුම් ප්‍රදර්ශනය බලන්න ආවෙමි. මම මහුම් ප්‍රදර්ශනය බලන්න ආවෙමි. හරිම අවබෝධයෙන් හරිම අවබෝධයෙන්. මම මහුම් ප්‍රදර්ශනය බලන්න ආවෙමි. ඊළඟ පිටුව පෙල්ල ගන්න පුතේ. අච්චුපතේ 50 වෙනි පිටුව බලන්න නීංගල් කන්කාචියේ පාර් තීර්හලා නීංගල් කන්කාචියේ පාර් තීර්හලා බලන්න පුතේ නීංගල් ඔයා කන්කාචියේ ප්‍රදර්ශනය බැලුවාද පාර් තීර්හලා බැලුවාද ඔයා ප්‍රදර්ශනය බැලුවාද හරිම අවබෝධයෙන් ලියාගන්න ඔයා ප්‍රදර්ශනය බැලුවාද ඔයා ප්‍රදර්ශනය බැලුවාද ඔයා ප්‍රදර්ශනය බැලුවාද ඔයා ප්‍රදර්ශනය බැලුවාද
බලන්න පුතේ ඊළඟට ඕම් පාර්තෙන් ඕම් පාර්තෙන් ඔව් බැලුවෙමි හරිම අවබෝධයෙන් ලියාගන්න මේවා මාරු කරගන්න එපා පුතේ ඔයාලා මාරු කරගත්තොත් මේක ඔළුව ඔයාලා මෙච්චරයි මම මුලින්ම කිව්වේ මෙච්චරයි පුතේ ඔයාලා වෙන පාස් පාසලෙන් හරි උපකාරක පන්තිෙන් හරි ඉගෙන ගත්තනම් අමතක කරන්න අලුත් දරුවෝ විදියට මගේ ළඟට එන්න මම අවශ්‍ය පන්නරය දෙන්න අන්න එහෙමයි මම වැඩ පටන් ගත්තේ ඒක නිසා හරිම අවබෝධයෙන් වැඩ ටික කරන් යම් මාත් එක්ක බලන්න ඕම් පාර්තෙන් ඔව් බැලුවෙමි මිහවුම් නන්රාහ ඉරුන්දදු මිහවුම් නන්රාහ ඉරුන්දදු ලියාගන්න පුතේ ඔව් බැලුවෙමි බොහෝ නැත්තම් ගොඩක් නැත්තම් හුඟක් බලන්න මිහවුම් නන්රාහ ඉරුන්දදු මෙහෙම ලියාගන්න ගොඩක් හොඳට තිබුණා හරිම ලේසි ප්‍රායෝගිකයි බලන්න ගොඩක් හුඟක් නැත්තම් ගොඩක් ගොඩක් හොඳට තිබුණා මිහවුම් නන්රාහ ඉරුන්දදු ගොඩක් හොඳට තිබුණා ගොඩක් හොඳට තිබුණා ගොඩක් හොඳට තිබුණා හරිම අවබෝධයෙන් බලන්න හරිම අවබෝධයෙන් ගොඩක් හොඳට තිබුණා බලන්න ඊළඟ එක ආ අපඩියා ආ එහෙමද ආ අපඩියා ආ එහෙමද ලියාගන්න ඉක්මනට ආ අපඩියා ආ එහෙමද ආ අපඩියා ආ එහෙමද ආ එහෙමද අදු එන්ද බලන්න අදු එන්ද කට්ටිඩතිල් උල්ලදු ආ එහෙමද ලියාගන්න ඉක්මනට ආ එහෙමද අදු එන්ද කට්ටිඩතිල් උල්ලදු ලියාගන්න ආ එහෙමද ඒක මොන ගොඩ ගොඩ නැගිල්ලේද තියෙන්නේ හරිම අවබෝධයෙන් ලියාගන්න පුතේ ඒක මොන ගොඩ නැගිල්ලේද තියෙන්නේ හරිම අවබෝධයෙන් ආ අපඩියා ආ එහෙමද අදු එන්න අදු එන්ද කට්ටිඩතිල් උල්ලදු ආ එහෙමද ඒක මොන ගොඩ නැගිල්ලද තියෙන්නේ කට්ටිඩම් ගොඩ නැගිල්ල බලන්න කට්ටිඩතිල් ගොඩ නැගිල්ලේද තියෙන්නේ ඒක මොන ගොඩ නැගිල්ලේද තියෙන්නේ හරිම අවබෝධයෙන් ලියාගන්න හරිම අවබෝධයෙන් හරිම අවබෝධයෙන් ලියාගන්න බලන්න ඊළඟ එක පුතේ ඒක මොන ගොඩ නැගිල්ලේද තියෙන්නේ ඒක මොන ගොඩ නැගිල්ලේද තියෙන්නේ හරිම අවබෝධයෙන් බලන්න ඊළඟ එක ඉන්ද කට්ටිඩත්ින් මුන්රා මඩියල් ලියාගන්න පුතේ ඉන්ද කට් බලන්න ඉන්ද කට්ටිඩත්ින් මේ ගොඩ නැගිල්ලේ හරිම අවබෝධයෙන් ලියාගන්න මේ ගොඩ නැගිල්ලේ මේ ගොඩ නැගිල්ලේ මුන්රාම් මාඩියල් තුන්වැනි මහලේ මේ ගොඩ නැගිල්ලේ තුන්වැනි මහලේ මේ ගොඩ නැගිල්ලේ තුන්වැනි මහලේ හරිම අවබෝධයෙන් මාඩි මාඩියල් මහලේ මේ ගොඩ නැගිල්ලේ තුන්වැනි මහලේ හරිම අවබෝධයෙන් වැඩ ටික කරගන්න මේ ගොඩ නැගිල්ලේ තුන්වැනි මහලේ තුන්වැනි මහලේ තුන්වැනි මහලේ හරි ඊළඟ එක බලන්න පුතේ මූන් රාන් මාඩිකු එපඩි පොවදු ඔන්න දැන් ප්‍රශ්නයක් අහනවා මූන් රාන් මාඩිකු ලියාගන්න පුතේ තුන්වැනි මහලට හරිම අවබෝධයෙන් තුන්වැනි මහලට තුන්වැනි මහලට එපඩි පොවදු යන්නේ කොහොමද තුන්වැනි මහලට යන්නේ කොහොමද එපඩි පොවදු යන්නේ කොහොමද තුන්වැනි මහලට යන්නේ කොහොමද තුන්වැනි මහලට යන්නේ කොහොමද
තුන්වෙනි මහලට යන්නේ කොහොමද? හරිම අවබෝධයෙන් ලියාගන්න. තුන්වෙනි මහලට යන්නේ කොහොමද? හරි. හරි. තුන්වෙනි මහලට යන්නේ කොහොමද? බලන්න පුතේ ඊළඟ එකට නේරාහ පොංග නේරාහ පොංග කෙලින්ම යන්න. හරිම අවබෝධයෙන් ලියාගන්න. නේරාහ පොංග කෙලින්ම යන්න. පුතේ ඔබ දැන් 8 වසරේ මගේ පුතේ ඔබ 7 වසරේ ඉගෙන ගන්න ඇති පුතේ යම් කිසි ස්ථානයකට යන මාර්ගය කොහොමද කියන්නේ කියලා පුතේ නේරාහ පොංග කෙලින්ම යන්න මුන්නාල් සෙල්ලුංග ඉදිරියටම යන්න වලදු පක්ක තුක්කු තිරුම්බුංග වලදු පක්ක තුක්කු දකුණු පැත්තට හැරෙන්න බලන්න පුතේ ඊළඟ එක ඉඩදු පක්ක තුක්කු තිරුම්බුංග වම් පැත්තට හැරෙන්න බලන්න පුතේ නාට්සන්දිවරුම් හතරමං හන්දියක් හමු වෙයි භාෂාව මා වටා මෙනෙහි වෙනවා මගේ පුතේ ඔබත් එවන් වූ සංකල්පයන් මනක් කල්පිතව Tamange මනසේ තුල සටහන් කරගන්න හොඳට පුරුදු වෙන්න අපි බලමු ඊළඟ එක නේරාහ පොංග කෙලින්ම යන්න නේරාහ පොංග කෙලින්ම යන්න බලන්න පුතේ වෙලියේ පඩික්කට්ටු ඉරුක්කුම් ලියා ගන්න පුතේ වෙලියේ කෙලින්ම යන්න එළියේ පඩි පෙලක් තිබෙනවා வெளியே படிக்கட்டு இருக்கும் இருக்கும் எலியே படிபெலக் திபெனவா ஹரிம அவபோதம் லியன்ன எலியே படிபெலக் தியெனவா ஹரிம அவபோதம் லியன் அட்டஹ ஹரியட வட்டஹமார தாய பந்தி நතර கரන්නේ හේතුව මට විනාඩි උනත් වටිනවා මම ඔයාලට කියලානේ දෙන්නේ මම කරන වැඩේ හරියට කරනවා අටහමාර වෙනකම් ඉන්න ඕනේ තාක්ෂණික ගැටලුවක් ආවොත් ඇරෙන්න වෙනම මම වෙන පන්ති නතර කරන්නේ අටහමාරට කලින් ඒක නිසා වේලාසන අයින් වෙන්න එපා දෙමාපියන් අහන් ඉන්නනම් මම මේ කියන්නේ ඔබ යම්කිසි මුදලක් ගෙවලා එවන්නේ මෙතෙන්ට ඒක නිසා හරිම අවබෝධෙන් දරුවට අවශ්‍ය වෙන සංකල්පය දෙමළ විතරක් නෙවෙයි අනිත් ඒ වගේ નિયમિત වෙලාවම ඉන්න දෙන්න නැත්තම් ගෙවන මුදලට පාඩුවක් කියනුමක් වටිනවා මේ වෙලාවේ හැටියට මම දන්නවා ආකාර්තික ප්‍රශ්න මැද ඉන්නේ. ඉතින් ඒක නිසා පුතේ ඉගෙන ගන්න හොදට. ඉගෙන ගන්න. ඉගෙන ගත්තොත් ඔබ දිනයි නැති වුණොත් ඔබ පරිදි ඔබ විතරක් නෙවෙයි තමන්ගේ අම්මයි අප්පච්චි දෙන්න. බලමු අපි ඊළඟ එකට පඩික්කටිල් ඒරිනාල් අන්ද ඉඩම් පෙරියුම් ලියා ගන්න. පඩිපෙළ නැග්ග විට පඩිපෙළ නැග්ගම ඒරිනාල් පඩිපෙළ නැග්ගම අන්ද ඉඩම් පෙරියුම් ඒ ස්ථානය හමු වෙයි පඩිපෙළ නැග්ගම ඒ ස්ථානය හමු වෙයි පඩිපෙළ නැග්ගම ඒ ස්ථානය හමු වෙයි හරිම අවබෝධයෙන් බලන්න පඩිපෙළ නැග්ගම ඒ ස්ථානය තෙරියුම් හමු වෙයි හමු වෙයි ඊළඟට බලන්න සරි ඉරුවරුම් පෝවෝමා ඉරඬු කියන්නේ පුතේ දෙක බලන්න ඉරුවරුම් ලියාගන්න මෙහෙම හරි දෙන්නාම යමුද පෝවෝමා යමුද හරි දෙන්නාම යමුද හරි දෙන්නාම යමුද හරිම අවබෝධෙන් හරි දෙන්නාම යමුද හරි දෙන්නාම යමුද බලන්න අන්තිමටම කියනවා සරිපෝවෝම් හරි යමු සරිපෝවෝම් හරි යමු හරි යමු හරි දැන් පෙල්ල ගන්න පුතේ ඊළඟ පිටුව අච්චු පුතේ 51 වෙනි පිටුව බලන්න පුතේ උඩ තියෙනවා සොල් අරිමුහම් ලියා ගන්න වචන හඳුන්වා දීම
ඉක්මන් කරලා ලියා ගන්න වචන හඳුන්වා දීම වචන හඳුන්වා දීම ඉක්මන් කරමු वचने हंदुन्वा दीम वचने हंदुन्वा दीम पलवेनिये के कनकाची प्रदर्शन ये देवनिये का तैयल महुम मुन्राल तुंगने पार्तीर हला बेलुवादे कट्टीडम गोड़ने गिल्ले नेराह केलिंग केलिंग नेराह पोंग කෙලින්ම යන්න ලේසි භාෂාවක් මේක ඔළුවට දාගත්තොත් නැත්තම් අමාරු බලමු ක්‍රියාකාරකම් අංක 4 බලමු පුතේ ක්‍රියාකාරකම් අංක 4 උරෙයියාඩ ලේසෙවි මඩුප්පෝම් ලියාගන්න සංවාදයට සවන් දෙමු උරෙයියාඩ ලේසෙවි මඩුප්පෝම් සංවාදයට සවන් දෙමු හරිම අවබෝධෙන් සංවාදයට සවන් දෙමු සංවාදයට සවන් දෙමු බලන්න පින්වරුන් කූට්‍රුක්කල් සරියානින් සරියෙනවුම් පිළෙයියානින් පිළෙයියෙනවුම් අඩෙයියාල මිදුවෝම් ලියාගමු පුතේ මෙහෙම ලියාගමු සංවාදයට සවන් දෙමු පහත වාක්‍ය කූට්‍රුක්කල් පහත වාක්‍ය හරිනම් හරි යනු වෙනුත් හරිම අවබෝධයෙන් ලියාගන්න හරිමා බෝධෙන් බලන්න සංවාදයට සවන් දෙමු පහත සඳහන් වාක්‍ය හරිනම් හරි ලකුණත් හරිනම් හරි ලකුණත් වැරදිනම් වැරදි ලකුණත් ඉලක්ක මිඩුවෝම් යොදමු සංවාදයට සවන් දෙමු පහත සඳහන් වාක්‍ය හරිනම් හරි ලකුණත් වැරදිනම් වැරදි ලකුණත් යොදමු අඩෙයියාල මිඩුවෝම් යොදමු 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 බලන්න පුතේ පළවෙනි එක පළවෙනි වාක්‍ය බලන්න තා වෙලාව ඕනද ආ ලියාගන්න ලියාගන්න හරිම අවබෝධයෙන් බලන්න හරිම අවබෝධයෙන් බලන්න පළවෙනි වාක්‍යයේ පුත්තහක්කන් කාච්චියයි ජනනී පාර් වේඩවිල්ලේයි ලියාගන්න පුතේ පුත්තහක්කන් කාච්චියයි පොත් ප්‍රදර්ශනය ලියාගන්න ඉක්මනට පොත් ප්‍රදර්ශනය පොත් ප්‍රදර්ශනය පොත් ප්‍රදර්ශනයේ ජනනී පාර් වේඩවිල්ලේයි පොත් ප්‍රදර්ශනය ජනනී නැරඹුවේ නැහැ පොත් ප්‍රදර්ශනය ජනනී නැරඹුවේ නැහැ පොත්ප දර්ශනය ජනනී බැලුවේ නැහැ නැත්තන් පාර්ක පාර් වේඩවිල්ලේ බැලුවේ නැහැ නැත්තන් අරඹුවේ නැහැ දෙකම එකයි පුතේ නරඹුවේ නැහැ බලන්න දෙවනි එක කලාසාර මණ්ඩ බලන්න කලාසාර මණ්ඩපතිල් පුත්තහක්කන් කාචි නඩේයි පෙරු හිරදු
නඩේයි පෙරහිරදු ලියාගන්න පුතේ කලාසාර මණ්ඩපතිල් සංස්කෘතික මණ්ඩපයේ හරිම අවබෝධෙන් සංස්කෘතික මණ්ඩපයේ පොත් ප්‍රදර්ශනය පැවැත්වේ කලාසාර මණ්ඩපයේ පොත් ප්‍රදර්ශනය පැවැත්වේ කලාසාර මණ්ඩපයේ පොත් ප්‍රදර්ශනය පැවැත්වේ හරිම අවබෝධයෙන් ලියාගන්න කලාසාර මණ්ඩපයේ පොත් ප්‍රදර්ශනය පැවැත්වේ බලන්න තුන්වෙනි වාක්‍යයේ මෝන් රාවුදු මාළිගයේ කණ්කාච්චි නඩේයි පෙරහිරදු ලියාගන්න පුතේ මෝන් රාවුදු මාළිගයේ තුන්වෙනි මහලේ හරිම අවබෝධයෙන් තුන්වෙනි මහලේ කණ්කාච්චි නඩේයි පෙරහිරදු බලන්න තුන්වෙනි මහලේ පොත් ප්‍රදර්ශනය පැවැත්වෙයි තුන්වෙනි මහලේ පොත්පදර්ශනය පැවැත්වෙයි තුන්වෙනි මහලේ පොත්පදර්ශනය පැවැත්වෙයි තුන්වෙනි මහලේ පොත්පදර්ශනය පැවැත්වෙයි දැන් අපි බලමු හරි වැරදි බලන්න පුතේ පළවෙනි වාක්‍යයේ පුත්තහ කණ්කාච්චියේ ජනනි පාරවෙයිඩවිල්ලේ ජනනි පොත්පදර්ශනය නැරඹුවේ නැහැ ඒක හරි ජනනී මොකද්ද නරඹන්නාවේ පුතේ තයල් කණ්කාච්චි මහුම් ප්‍රදර්ශනයද පොඩ්ඩක් ඉන්න බලන්න අපි බලමු අපි හරි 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 ජනනී ඇවිල්ලා දියන්නේ පුතේ තයල් කණ්කාච්චි බලන්නද කොහෙද නේද බලන්න නීංගල් කණ්කාච්චියේ පාර් තින්දලා ඉන්ද කණ්කා හරි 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 ජනනී පොත් ප්‍රදර්ශනේ නැරඹුවේ නෑ ඒක හරි ජනනී බලන්න ගියේ තයල් කණ්කාච්චි මහුම් ප්‍රදර්ශනය එතකොට පළවෙනි එක හරි දෙවෙනි එක කලාසාර මණ්ඩපති පුත්තහ කණ්කාච්චි නඩේයි පෙරහිරදු සංස්කෘතික මණ්ඩපයේ පොත් ප්‍රදර්ශනය පැවැත්වේ ඒක වැරදි පුතේ කලාසාර මණ්ඩපයේ විවිධාකාර පොත් විවිධාකාර ප්‍රදර්ශන පැවැත්වෙනවා කණ්කාච්චි පල්වේරු විවිධාකාර කණ්කාච්චි ප්‍රදර්ශන පැවැත්වෙනවා පුතේ නමුත් මෙතන පවත්වලා තියෙන්නේ තයල් කණ්කාච්චි මහුම් ප්‍රදර්ශනයක් දෙවැනි එක වැරදි. දෙවැනි එක වැරදි. බලන්න තුන්වෙනි වාක්‍යයේ මූන් රාවුදු මාඩීල් කණ්කාච්චි නඩේයි පෙරහිරදු. අනේ හරිම ලේසි තුන්වෙනි මහලේ තමයි ප්‍රදර්ශනය පැවැත්වුවේ. එතකොට තුන්වෙනි එක හරි, පළවෙනි එක හරි, දෙවැනි එක වැරදි, තුන්වෙනි එක හරි. දැන් පෙල්ල ගන්න 52 වෙනි පිටුව ඉක්මන් කරන්න ඉක්මන් කරන්න 52 වෙනි පිටුව බලන්න පුතේ ක්‍රියාකාරකම් අංග පහ උරෙයියා ඩෙලෙයිසෙවි මඩුප්පෝ සංවාදයට සවන් දෙමු උරෙයියා ඩෙලෙයිසෙවි මඩුප්පෝ සංවාදයට සවන් දෙමු අන්න හරි හරිම අවබෝධයෙන් ලියන්න සංවාදයට සවන් දෙමු පාත්‍ර මේට්‍රුව සිප්පෝම් චරිත වලට බෙදී කියවමු සංවාදයට සවන් දෙමු චරිත වලට බෙදී කියවමු සංවාදයට සවන් දෙමු චරිත වලට බෙදී කියවමු හරි ඒක ඉතින් හරිම ලේසි ගීතයි ජනනී කියලා ඔයාලගේ ගෙදරදී සහෝදර සහෝදරියෝ ඉන්නවනේ පුතේ ඒ ඇට් එකේ එකතු වෙලා ඔක් කියන්න නැත්නම් අපිට ඉතින් මේ වෙලාවේ කතා කරන්න පුළුවන් අපරාධයකට ලොකු වෙලාවක් නාස්ති වෙනවා අපිට ඒකේ ක්‍රියාකාරකමක් කතා කරගන්න පුළුවන් නේ පුතේ අපි ඒ ටික බලමු හරි බලමු පුතේ ක්‍රියාකාරකම් අංක 6 හරිම අවබෝධයෙන් ලියාගමු සර් එක්කම පඩංගලේ අවදානිප්පෝම් ලියාගන්න පුතේ පින්තූර දෙස අවදානිය යොදමු හරිම අවබෝධයෙන් ලියාගන්න පින්තූර දෙස අවදානිය යොදමු
පින්තූර දෙස අවධානය යොදමු පින්තූර දෙස අවධානය යොදමු පින්තූරයේ පින්තූර දෙස අවධානය යොදමු බලන්න පුරුත්තමාන අරිවුරුත්තල්හලෙයි තෙරිවු සෙයිදු පෙට්ටිකුල් ඉලක්කමිඩුවෝම් බලන්න පුතේ පින්තූර දෙස අවධානය යොදමු ගැලපෙන හරි අවබෝධයෙන් ලියාගන්න ගැලපෙන උපදේශ හඳුනාගෙන ගැලපෙන උපදේශ හඳුනාගෙන කොටුව තුල අංකය යොදමු බලන්න පින්තූර දෙස අවධානය යොදමු ගැලපෙන උපදේශ හඳුනාගෙන ගැලපෙන උපදේශ හඳුනාගෙන ගැලපෙන උපදේශ හඳුනාගෙන ගැලපෙන උපදේශ හඳුනාගෙන කොටුව තුල අංක යොදමු කොටුව තුල අංක යොදමු නැත්නම් අංකය ඉලක්කමිඩු ඕම් අංකය යොදමු කියලා ලියාගන්න ඉලක්කම් දාන ඉඩු ඕම් ඉලක්කමිඩු ඕම් සංදි වීම ඕල් ඒසි පසු උගන්වනවා බය වෙන්න එපා ගැලපෙන උපදේශ හඳුනාගෙන කොටුව තුල අංකය යොදමු හරි හරිම ලේසි මේ දීලා තියෙන්නේ පුතේ එක්ක ඔබ බස් රථයේ යද්දි දැකපු දෙයක් නැත්නම් ඔබ මල් වත්තක මල් කඩන්නද නෑ බලන්න පුංගා පුංගා පූක්කල් පුංගා මල් වත්ත පුංගා බලන්න පුතේ බලමු පළවෙනි වාක්‍යයේ පූ බලන්න පූක්කලෙයි පරිකාදීර්හල් බලන්න පුතේ පූක්කලෙයි පරිකාදීර්හල් පූ මල පූක්කල් කියන්නේ මල් බලන්න පරිකාදීර්හලා මල් කඩන්න එපා හරිම අවබෝධයෙන් බලන්න මල් කඩන්න එපා பூக்களை பறிக்காதீர்கள் மல் கடன்ன இப்பா மல் கடன்ன இப்பா மல் கடன்ன இப்பா හරි මල් කඩන්න එපා දෙවෙනි වාක්‍ය බලන්න කලිවු පොරුට්ටලෙයි ඉංගේ පොඩුංගල් බලන්න පුතේ කලිවු පොරුට්ටලෙයි ඉංගේ පොඩුංගල් ලියාගන්න පුතේ කලිවු පොරුට්ටලෙයි හසල ද්‍රව්‍ය මෙහි දමන්න ඉංගේ පොඩුංගල් හසල ද්‍රව්‍ය මෙහි දමන්න හරිම අවබෝධයෙන් ලියාගන්න කසල ද්‍රව්‍ය කසන නෙවෙයි කසල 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 ද්‍රව්‍ය මෙහි දමන්න කසල ද්‍රව්‍ය මෙහි දමන්න කසල ද්‍රව්‍ය මෙහි දමන්න ඉක්මන් කරමු තුන්වෙනි වාක්‍ය බලන්න අමෛදියේ පේනුංගල් අමෛදිහාහිරුංගල් නිශ්ශබ්දව සිටින්න මෙතන බලන්න පුතේ අමෛදියේ පේනුංගල් නිශ්ශබ්දතාවය පේනුංගල් සුරකින්න ලියාගන්න තුන්වෙනි වාක්‍ය තේරුම අමෛදියේ පේනුංගල් නිශ්ශබ්දතාවය සුරකින්න නිශ්ශබ්දතාවය සුරකින්න
නිශ්ශබ්දතාවය සුරකින්න නිශ්ශබ්දතාවය සුරකින්න හතරවෙනි වාක්‍ය පුතේ වරිසෙයියාහ සෙල්ලුංගල් බලන්න පුතේ වරිසෙයියාහ සෙල්ලුංගල් වරිසෙයියාහ වරිසෙයි වරිසෙයියාහ සෙල්ලුංගල් පේලියට ගමන් කරන්න වරිසෙයියාහ සෙල්ලුංගල් පේලියට ගමන් කරන්න සෙල්ලුංගල් බලන්න වරිසෙයියාහ සෙල්ලුංගල් පේලියට ගමන් කරන්න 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 බලන්න පස්වෙනි එක ආභරණංගලෙයි තොඩ වේണ്ടാം ආභරණංගලෙයි තොඩ වේണ്ടാം ලියාගන්න පුතේ ආභරණංගලෙයි ආභරණ තොඩ වේണ്ടാം අල්ලන්න එපා ආභරණ අල්ලන්න එපා නැත්තං අත ගන්න එපා තොඩ වේണ്ടാം අත ගන්න එපා නැත්තං අල්ලන්න එපා ආභරණ අල්ලන්න එපා ආභරණ අල්ලන්න එපා ආභරණ අල්ලන්න එපා තොඩ වේണ്ടാം අල්ලන්න එපා ආභරණ අල්ලන්න එපා පංකරන් හරි හයවෙනි එක බලන්න පට්‍රු සීට් බලන්න පට්‍රු ෂී බලන්න පුතේ පට්‍රු සීට් ඒ පෙට්‍රු කොල්ලුංගල් හරිමලේසි ලියාගන්න පුතේ ලියාගන්න ප්‍රවේශ පත්‍රයක් නැත්තම් ටිකට් පතක් කොල්ලුංගල් ලබා ගන්න ටිකට් පතක් ලබා ගන්න टिकट पतक लबा गन्ने टिकट पतक लबा गन्ने අපිට ලබන සතියේ වැඩ ගොඩාක් තියෙනවා තාම ඉවර නෑ තා වැඩ තියෙනවා කරන්න මම මේ නිකන් කිව්වේ ලබන සතියේ නෝට් ටිකක් ලියා ගන්න තියෙනවා පුතේ සර්වනාම පද සම්බන්ධව සර්වනාම පද සම්බන්ධව නෝට් එකක් ලියා ගන්න තියෙනවා ඒක නිසා හරියට මම හතට පටන් ගන්නවා හරියට හතට සම්බන්ධ වෙන්න පැහැදිලිද ඒක සම්බන්ධව අනිවාර්යයෙන්ම හොඳට මතක තියන් ඉන්න හේතුව නෝට් එකක් ලියද්දී අතරමැග සම්බන්ධ වුණා කියලා පුතේ කරන්න දෙයක් නැහැ. 7ට නම් 7ට පටන් ගන්නවා. 7යි 5 වෙනකම් බලන්නම්කො. 7යි 5 වෙනකම් බලලා 7යි 5ට හරියටම පන්තිය පටන් ගන්නවා. අනිවාර්යයෙන් මේ ටයිම් එකට සම්බන්ධ වෙන්න සියලු දෙනාම වැදගත් දේවල් වැදගත් විදියට කරන්න ඕන. ලබන සතියේ මේ පාඩම ඉවර කරනවා. එතකොට පාඩම් 15ක් වෙන ඔයාලගේ සිලබස් එකෙන් පාඩම් 4ක් ඉවරයි. තාම ඉවර නැහැ. තව තියෙනවා. දැන් බලන්න පුතේ පළවෙනි එක පූක්කලෙයි පරික්කාදීර්හල් මල් කඩන්න එපා බලන්න පුතේ මල් කඩන්න එපා මේ බලන්න මල් කඩන්න එපා මෙන්න හතරවෙනි පින්තූරය මල් කඩන්න එපා ලියාගන්න පළවෙනි මේ වාක්‍ය ඉස්සරහින් හතර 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 ඊළඟට පුතේ කලිබු පොරුට්හලෙයි ඉංගේ පොඩුංගල් කසල ද්‍රව්‍ය මෙහි දමන්න හරිමලේසි කුණු දාන එකක් තියෙනවා පුතේ 1 දෙවනි වාක්‍යට එන්න ඕන අංක 1 දෙවනි වාක්‍යට අංක 1 බලන්න තුන්වෙනි එක අමේදීයි පේනුංගල් පේලියට ගමන් කරන්න අංක 5 ඒක නම් ඕන කෙනෙකුට තේරෙනවා දැන් තේරුම් ටික දීලා තියෙන වැඩ ටික කරගන්න පුළුවන් පොඩ්ඩක් මතක් කරා වගේ ගෲප් එකත් එක පොඩ්ඩක් සම්බන්ධ වෙලා ඉන්න හේතුව මං ඉදිරියේදී දානවා පුතේ නෝට් ටිකක් නෝට් ටික කියලා කියන්නේ පුංචි පුංචි PDF ටිකක් දාන්න ඒක නිසා ඒ ටික හරියට වැඩ ටික කරගන්න අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙලා ඉන්න පැහැදිලිද ඒ ටික හරියට වැඩ ටික කරගන්න ඕන අමේදීයි පේනුංගල් පේලියට ගමන් කරන්න බ
බලන්න හතරවෙනි එක වරිසෙයියාහ සෙල් සෝරි සෝරි වැරදුනා පුතේ අමේදීයේ පේනුංගල් කියන්නේ නිශ්ශබ්දතාවය සුරකින්න සෝරි තුන්වෙනි එකට එන්න ඕන පුතේ නිශ්ශබ්දතාවය සුරකින්න හයවෙනි අංකේ කලබලෙට එක පොඩක් පටලැවුන තුන්වෙනි එකට එන්න ඕන හය තුන්වෙනි එකට එන්න ඕන හය ඊළඟට හතරවෙනි එක බලන්න වරිසෙයියාහ සෙල්ලුංගල් පේලියට ගමන් කරන්න හතරවෙනි එකට එන්න ඕන පහ හතරවෙනි එකට එන්න ඕන පහ ඔය දැන් දැන් සම්බන්ධ වෙච්ච අයට නිකන් අර මේ අහසයි පොළවයි අයි දන්නේ නැහැනේ හතරට පහ වෙන්නේ කොහොමද තුනට එක වෙන්නේ කොහොමද එහෙම දැක්කද වෙලාවට සම්බන්ධ වෙන්න ඕන වෙලාවට ඕන අයින් වෙන ඒ නිසා හරියට වැඩ කරගන්න පස්වෙනි එක ආභරණංගලයි තොඩ වේണ്ടാം ආභරණ අල්ලන්න එපා හරිම ලේසි පස්වෙනි එකට එන්න ඕන පුතේ තුන්වෙනි මේක මේ දින මෙන්න මේක මේ තුන්වෙනි මේක මේ හයවෙනි එකට එන්න ඕන අංක දෙක හයවෙනි එකට එන්න ඕන අංක දෙක හරි අපිට එතකොට දැන් ක්‍රියාකාරකම් අංග 7 තියෙනවා ක්‍රියාකාරකම් අංග 8 9 10 11 12 බය වෙන්න එපා ලබන ස්ථාම ඉවර නෑ හොඳට අහගන්න ලබන සතිය තුල අපි මේකත් කතා කරලා ඔයාලට තව පාඩමක් ඉවර කරලා දීලා අපි පුළුවන් ඉක්මනට තව අලුත් පාඩමක් පටන් ගන්නවා පුතේ අපි එතකොට පාඩම් 15ක් තියෙන සිලබස් එකෙන් පාඩම් 4ක් මේ වෙද්දි කතා කරලා ඉවරයි නිකන් නෙවෙයි අක්ෂර මාලාවත් එක්ක තමයි කතා කරේ හොඳට මතක තියාගන්න ගෲප් එකට PDF ෆයිල් එකක් ඉදිරියේදී දානවා. ඒකේ තියෙන්නේ පුතේ ප්‍රදර්ශන. ඉතමත් පුංචි PDF එකක්. මේක print out ගන්න ඕනේ නෑ පුතේ PDF එක බලාගෙන ලියන්න. එච්චරයි. ඊළඟට ලබන සතියේ වෙලාවට පන්තියට සම්බන්ධ වෙන්න 7යි 5ට මං හරියටම નોට් එකක් ලියන්න පටන් ගන්නවා. ඉතමත්ම වැදගත් નોට් එකක්. වර්ෂ අවසාන ප්‍රශ්න පත්‍රයේ ලකුණු 10ක් ගොඩනගන්න අදාළ වෙන අත්තිවාරය තමයි කතා කරන්නේ. හරිම වැදගත් පට්ට නියමයි හරියට નોට් එක ලියා ගන්න ඕන හරි වෙලාවට පන්තියට සම්බන්ධ වෙන්න ඊළඟට දැන් අද මේ කතා කරපු ක්‍රියාකාරකම් ටික හරියට හොඳට පැහැදිලිව පොතේ ලියන්න ඕන පැහැදිලිව ඒ ටික ලියලා ඒ ටික નોට් ටික හරියට කරගන්න ඉතාමත්ම වැදගත් ඊළඟට දැන් ඔයාලට අංකයක් දීලා ඇති මං හිතන්නේ ආයතනේ අන්න ඒ ටිකත් අරගෙන ඒ අංකය හරියටම තමන්ගේ නමත් එක්ක මේවා කියලා තියාගන්න නැත්නම් පුතේ ඇඩ්මින් කෙනෙක් බලලා අංකේ නැත්නම් එයා ක්ලාස් එකෙන් අයින් කරાવી. පැහැදිලිද? ආයතනයේ යම් කිසි දෙයක් කිව්වොත් ඒ ටික හරියටම කරන්න නැත්නම් ඔයාලට ඔයාලටමයි කරදර වෙන්නේ. හරියට ඒ වැඩ ටික කරන්න. එහෙනම් පුතේ අදර අපි පන්තිය නතර කරමු. හරියට වැඩ ටික කරන්න. වණක්කම් ආයුබෝවන් මුන්මණිහල් තුනේ තෙරුවන් සරණයි. පරිස්සමින් ඉන්න සියලුම දෙනාම. Hi.